LSC හෂාප්‍රෝ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ playlist එකක් හදාගෙන. playlist එක හරහා කොහොමද ඔයාගේ මේ watch time 4000ට යන්නේ? මේ playlist එකක් කොහොමද හරියට SEO කරගන්නේ කියන දේ ගැන පැහැදිලි කරන්න. ඉතින් LSC හෂාප්‍රෝ YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. SEO ගැන වීඩියෝ ගොඩක් තියෙනවා මං ගැන. ඒ වගේම YouTube ගැන ගොඩක් තියෙනවා. අනිවාර්යයෙන්ම අපිත් එක්ක දිගටම හැදලා ඉන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් යාළුවනේ අපි වැඩි කතා නැතුව මේක වීඩියෝ එක පටන් ගමු. මොකද YouTube කරන ඕන කෙනෙක් දන්නවා තමන්ගේ content වලට එන්න. ඉතින් ඒ content වලට ආපුවම යාළුවනේ මෙන්න මෙතන ඔයාලට පේනවා මෙන්න මෙතන ටික් එකක් දැමීමේ හැකියාවක් තියෙනවා. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට. එහෙම ටික් එකක් දාලා ඔයාලට මෙන්න මෙතන cursor එක ගාව මෙතන පේනවා add to playlist කියලා. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට මම හදපු මගේ ප්ලේලිස්ට් එක මෙන්න මේ විදිහට පෙන්නනවා. ඊට අමතරව ඔයා මෙතන ඔයා එකක් හදලම නැත්නම් මෙතන මොකවත් පෙන්නන්නේ නැහැ. මෙන්න මේ new playlist කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාට පෙන්නනවා title එක මෙන්න මේ විදිහට ඔයා කැමති එකක් ඒක type කරගන්න. ඊට පස්සේ publish එහෙම නැත්නම් එයාලා මේක ඉල්ලනවා පෙන්නන option තුනක් දෙනවා publish private unlist කියලා. ඉතින් අපි මේක publish තමයි දෙන්න ඕනේ. එතකොට තමයි අපිට watch time හදාගන්නීමේ හැකියාවක් තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන create කියන එක උඩ ක්ලික් කරන්න. create කියන එක උඩ ක්ලික් කරනවා. මම දැන් එකක් හදන්න මම ඔයාලට මගේ හදපු playlist එකකින් පෙන්නන්නම්. ඉතින් එන්නේ මේ විදිහට තමයි playlist එකක් අපි add කරගන්නේ. playlist එකක් අපි add කරගන්නේ. ඊට අමතරව මෙන්න මෙතන playlist වලට ගියපුවාම ඔයාට පෙන්නයි මගේ ප්ලේලිස්ට් එක මෙන්න මේ විදිහට මගේ ප්ලේලිස්ට් එක පෙන්නනවා. ඒ ඔයා මොකවත් අර SEO මොකොත් කරලා නැතුව හදාගත්තු මෙන්න මේ විදිහට මේ මම මේ Gmail කියලා Android game කියලා අන්නේ Tinder විතරයිනේ එහෙම දාලා තියෙන්නේ. මේක මම SEO මොනවත් එහෙම කරලා නැහැ. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ඉර උඩ ක්ලික් කරන්න. ඒ ඉර උඩ pencil උඩ ක්ලික් කරන්න. යාළුවනේ මෙන්න මේ ඉන්ටර්ෆේස් එක තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මෙතනදී කියන්න ඕන මෙන්න මෙතනට ඔයා දාන්න ඔයාගේ මේ YouTube වීඩියෝ එකට අදාළ ටයිටල් එකක්. ඒ කියන්නේ මේ ප්ලේලිස්ට් එකට අදාළ වෙන ටයිටල් එකක්. දැන් මම මේකේ YouTube සිංහල ටියුටෝරියල් වගේ ඒ වගේ දේවල් තමයි දාලා ඒක වගේ එකක් තමයි දාලා තියෙන්නේ. මොකද මම YouTube එකේ SEO කරන විදිය TubeBuddy ඒ වගේ ගොඩක් දේවල් මේ වීඩියෝ සෙට් එකේ දාලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම බලපු නැති කෙනෙක් ඉන්නවනම් මේ වීඩියෝ සෙට් එක බලන්න. මොකද ඔයාලට ගොඩක් උපකාරී වෙයි YouTube කරන අයට. මම දන්න දේවල් මම කරන දේවල් තමයි මේ වීඩියෝ වලින් හදලා දාලා තියෙන්නේ. ඉතින් යාළුවනේ මෙතන තියෙන වාසියක් තමයි අපිට වීඩියෝ එකක් අප්ලෝඩ් කරනකොට වචන අකුරු 100යි දාන්න පුළුවන්. මේකේ අකුරු 150ක් දැමීමේ හැකියාවක් තියෙනවා. ඒක තමයි මොකද ටයිටල් එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඩිස්ක්‍රිප්ෂන් එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. මෙතනට ඔයා හැෂ්ටැග් පුළුවන් තරමක් දාන්න බලන්න. මේකේ මම හිතන්නේ වචන තිබ්බා. වචන මේකේ පොඩ්ඩක් ඉන්න බලමු. වචන සෑහෙන ගාණක් දාන්න පුළුවන් මේකට. ඔව් වචන 5000ක් දාන්න පුළුවන්. වචන 5000ක් දාන්න පුළුවන්. ඔයා කරන්න ඕනේ මේ ඔයාගේ වීඩියෝ එක. ඒ කියන්නේ දැන් මම දාලා තියෙන්නේ YouTube සිංහල ටියුටෝරියල් එහෙම නැත්නම් YouTube SEO කියන එකට මම ඒකට ගැලපෙන keywords තමයි මෙතනට දාලා තියෙන්නේ. ඒකට ගැලපෙන keywords මෙතනට මේ විදිහට දාගෙන ඊට පස්සේ ඔයාලට යටින් පේනවා ඒකට මම අවශ්‍ය වෙන hashtag ටික මේ විදිහට දාගන්නවා. ඉතින් මේ playlist එකක් SEO කරනවා කියන්නේ ඔන්න ඔය වගේ දෙයක්. මේ අනිවාර්යයෙන්ම ඔයාට ඔයාගේ playlist එකට ගැලපෙන දේ විතරක් දාන්න. එහෙම නැතුව වැඩක් නැති keywords දාන්න එපා. එතකොට තේරුමක් නැතු වෙනවනේ. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් මේකෙන් කොහොමද ඒ කියන්නේ අපි දැන් දාලා තියෙන දැන් ඔයාගේ හිතන්නකෝ ඔයා කලින් දාලා තියෙනවා කිසිම playlist එකක් add කරලා නැහැ මේකට. එහෙම වීඩියෝ තියෙනවා නම් මෙන්න මේ විදිහට මම දැන් ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට ඒක කරගන්න. ඉතින් මම මේ ෂෝට් වීඩියෝ එකක් පෙන්නන්නම්. මෙන්න මේ pencil උඩ ක්ලික් කරන්න. ෂෝට් හරි ඕනම වීඩියෝ එකක් මේ විදිහට තමයි කරන්නේ. ඒ කියන්නේ ඔයා ප්ලේලිස්ට් එකට ඇඩ් කරගන්න. ඒ කියන්නේ ඔයා අර විදිහට ප්ලේලිස්ට් එක හදාන යනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ප්ලේලිස්ට් එකට
ඔයා මේක ඇඩ් කරගන්න ඕන. ඔයාට මේක වීඩියෝ එක අප්ලෝඩ් කරන වෙලාවෙම කරගන්න පුළුවන්. ඒ කියන්නේ වීඩියෝ එකක් ඔයා දැන් මේකට අප්ලෝඩ් කරනවානේ YouTube එකට. ඒ අප්ලෝඩ් කරන ගමන් ඔයාට මේක කරගැනීම හැකියාවක් තියෙනවා. මේ ඔයාට පේනවා මෙන්න මේ විදිහට පල්ලහැට යනකොට මෙන්න මෙතන ප්ලේලිස්ට් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්නේ ප්ලේලිස්ට් කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරපුවාම මෙන්න මේ විදිහට ඔයා හදපු ප්ලේලිස්ට් එක එනවා. ඊට පස්සේ හිතන්න අපි මෙන්න මේක අදාළයි කියලා මේක උඩ ටික් එක දැම්මා. මෙතන ඩන් දුන්නා. ඊට පස්සේ සේව් කරගන්න. ඒ කියන්නේ ඔයාගේ පරණ වීඩියෝ ටිකස් ඒ විදිහට ඔන්න හදාගන්න. එතකොට ඇත්තටම මේක ලේසි. ඊට පස්සේ මම මෙහෙම හදාගන්න කියන්නේ හේතුවක් තියෙනවා. මොකද ඊළඟට මේකේ අපිට මොකද කස්ටමයිස් කරන්න පුළුවන් අපේ channel එක කස්ටමයිස් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ එතකොට මේ ප්ලේලිස්ට් ගොඩක් උපකාරී වෙනවා. ඒ වගේම තමයි ඔයාලට watch time 4000 හදාගන්න මේ ප්ලේලිස්ට් ගොඩක් උපකාරී වෙනවා. මොකද සජෙස්ට් වීඩියෝ වලට ගොඩක් යන්නේ මේ ප්ලේලිස්ට් අපිට මේවා කිරීම ඒ කියන්නේ ඇතුළත් කිරීමේ හැකියාවක් තියෙනවා. මොනවා හරි දෙයක් අනිවාර්යයෙන්ම තේරුම් නැත්නම් මට කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට ඒක පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් මම ඔයාලට ඊළඟ වීඩියෝ එකේදී පෙන්නනවා watch time 4000 මේ ප්ලේලිස්ට් එකක් කරහා කොහොමද කරගන්නේ. ඒ කියන්නේ watch time 4000 ඔයා මේ ප්ලේලිස්ට් එකක් හදලා ප්ලේලිස්ට් එක සාමාන්‍යයෙන් හදාගන්න පැයකට විතර ගැලපෙන විදිහට වීඩියෝ 4-5ක් දාලා හරි ප්ලේලිස්ට් එකක් හදාගන්න. මම ඊළඟ පාර කියනවා කිසිම වියදමක් නැතුව ඔයාගේ තියෙන YouTube data package එකකින්ම valid ඒ කියන්නේ මේක value කිසිම ආකාරයකින් බහින්න නැති ස්ටේබල් විදිහට හදා ගන්න පුළුවන් watch time 4000ට යනකම් හදා ගන්න පුළුවන් ක්‍රමවේදයක් මම ඔයාලට කියලා දෙනවා. මොකද මමත් ඒක ටික ටික අත්දැක බලනවා. මමත් ඒක කරමින් යනවා. ඔයාලට මම මේ දේ ඊළඟ වීඩියෝ එකේදී අනිවාර්යයෙන්ම කියලා දෙනවා. මේ වීඩියෝ එක ගොඩක් දික් වෙනවා නැත්නම් හැමෝටම බෝරින් වෙනවනේ. ඒ නිසා මම මේකේ අද ප්ලේලිස්ට් එක හදපු විදිය කියලා දුන්නා. ප්ලේලිස්ට් එකක් හදන විදිය. අනිවාර්යයෙන්ම ඔයාලා දන්නේ නැත්නම් මොකක් හරි නොදන්න තැනක් තියෙනවා අනිවාර්යයෙන්ම මට කමෙන්ට් එකක් දාන්න. මම කමෙන්ට් එක දැකපු ගමන් ඔයාලට අනිවාර්යයෙන්ම පුළුවන් උපරිම සපෝට් එකක් දෙනවා. එහෙනම් මගේ channel එක subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. අනිවාර්යෙන් මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම තමයි අපිත් එක්ක දිගටම රැඳිලා යන්න. ඔයාලට සුබ දවසක්.